එක ගන්න පස්සට වැදගත් වෙයි. ඔන්න හොඳේ. ගනේ මුල්ල එන්න බස් රිය කට ගොඩ වැටුණා. හරි ලස්සන ලියක් මගේ පිටිපස්සෙන් උන්නා. ඇගෙලම සැරසුරන්වන් හංසයෝ දෙන්නා. ඒ හත් අට වරක් මගේ පිට වැන්දට ඇන්නා. අයියේ මගේ පිට සම්පූර්ණව තුවාල වෙලා. බෙහෙත් දාගෙන තමයි දැන් ආවේ. අයියේ බස් එකෙන් බිමට පැන්නා. අනේ ඕක ගණන් ගන්න එපා ඒ. කොල්ල විහිළුවට කියන කතානේ.